යාළුවනේ සුබ උදෑසනක් සුබ දවසක් වේවා. මං අද ඔයාලට චූටි දෙයක් කියලා දෙන්න හදන්නේ. ඇත්තටම බයිසිකලයක සිග්නල් ලයිට්, හෙඩ් ලයිට් මොනවා හරි ප්‍රශ්නයක් ආවොත්, හෝන් එක වදින්නේ නැති ප්‍රශ්නයක් ආවොත් එහෙම අපිට පුළුවන් මේ බයිසිකලේ තියෙන වයර් හනස්ස පොඩ්ඩක් චෙක් කරලා බලන්න. ඇත්තටම මේක XCD bike එකක්. XCD bike එකේ මගේ සිග්නල් වැඩ කරන්නේ නැතුව ගියා දකුණු පැත්තේ. මං ඊට පස්සේ ගලවලා ඇත්තටම මේක චෙක් කරගත්තා. මේ අපිටම පුළුවන් මේක ගෙදරදීම චෙක් කරගන්න. මොකක් හරි අනිවාර්යෙන්ම එක්කෝ මේ කොහේ හරි වයර් එකක් ගැලවිලා ඇති. ඒක නිසා තමයි මේ වගේ ලෙඩ එන්නේ. ඒක නිසා මේ මගේ බයිසිකලේ මෙන්න මේ වයර් එක ගැලවිලා තිබුණා. ඊට පස්සේ ඒක මං ගලවලා නැවත ගැහුවා. ඊට පස්සේ මෙන්න මේක කැඩිලා තිබුණා. ඒක මං අමුණලා නැවත ටේප් කරා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේවා ටික මෙන්න මේ ලොක් වලින් ගලවලා අරගෙන අයින් කරලා, කියන්නේ ගලවලා අපිට පුළුවන් වැලි කඩදාසියක් අරන් චුට්ටක් ඇතුළට හිමීට දාලා පොඩ්ඩක් මදින්න. එතකොට නැවත මේ ටික කාලයක් දුවන්න පුළුවන් තත්ත්වයට එනවා. මොකද වැහි කාලේ තෙමිලා වතුර ගිහිල්ලා අර එහෙම හෝදනකොට සර්විස් වලදී එහෙම වතුර ගිහිල්ලා ඒවා මලකඩ කන්න පුළුවන්. ඒක නිසා ඔයාලගේ බයිසිකලෙත් මොන හරි ප්‍රශ්නයක් ආවොත් ඔය ටික ගලවලා බලන්න. අපරාධ නිකන් ගෑරේජ් වලට අරන් ගිහිල්ලා සල්ලි දෙන්නේ. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ස්තුතියි.